අද කලමාරිය සරට කැමති ඔයාට. හැමදාම පාවිච්චි කරන කුළුබඩු ටිකට නිවාඩුවක් දීලා අද මට හිතුණා මාස් එකේ රෙඩ් කරි පේස්ට් එක පාවිච්චි කරන්න. එකම කුළුබඩුව වුණත් අපි පාවිච්චි කරන විදිය අනුව ඒකේ රස වෙනස් වෙනවා. තරමක් ලොකු කෑලි වලට කපාගත්ත දැල්ල හොඳට පිරිසිදු කරලා කහකුඩු තේන්දක් මිරිස් කුඩු තේන්දක් දෙකක් ලුණු තේන්දක් එකතු කරන්න. ඊට පස්සේ රෙඩ් කරි පේස්ට් එක එකතු කරලා මේ විදිහට සීසන් කර ගන්නවා. පේස්ට් එකේ විශේෂත්වය සුදු ලුණු ඉඟුරු සේරමී ඔක්කොම තියෙන හින්දා අපිට ආපහු කඩේක හදනකොට මේක පාවිච්චි කරන්න ඕනේ නැහැ. දැන් තෙල් රත් වෙන්න තියලා දැල්ල ටික පොඩ්ඩක් මලව ගන්න. ඊළඟට තක්කාලි ගෙඩියක් ලුණු ගෙඩියක් මල් මිරිස් කරලා තියෙන මේ විදිහට කපාගෙන එකතු කරලා පේස්ට් එකේ ඉතුරු ටිකට වතුර ටිකක් දාලා ඒකත් හරියට දාලා මන්ට ගින්නේ විනාඩි 5ක් විතර කුක් වෙන්න දෙනවා. කැමති අයට පුළුවන් ඊළඟට මිටිකිරි කෝප්ප කාලයක් එකතු කරන්න. පොල් කිරි එකතු කරාට පස්සේ දැවිල්ලත් එක්ක අමුතු ක්‍රීම් රසක් එනවා. එහෙනම් ඔයත් හදලා බලන්න. ගිහින් එන්න. සුබ දවසක්.